සාදරයෙන් පිළිගන්නවා දත්තා බිස්නස් පොඩ්ඩා අපේ YouTube channel එකට. ඉතින් අද කියලා දෙන්නේ දෙන්දා වගේම සුපිරි බිස්නස් එකක්. ඉතින් ඊට කලින් කියන්න ඕනවා තාමත් මම subscribe කරලා නැත්නම් subscribe කරලා notification all කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට දාන්න හදන වීඩියෝ ඔයා කරන්න හිතන් ඉන්න බිස්නස් එක වෙන්න පුළුවන්. නැත්නම් ඔයාලට ඒක වැදගත් වෙන්න පුළුවන්. හරි ඉතින් අද කියලා දෙන්නේ සැලඩ් බිස්නස් එකක් කොහොමද කරන්න කියලා. කියන්නේ ඕගොල්ලෝ දැකලා ඇති. දැන් මම කලින් මගේ පහුගිය වීඩියෝ වල කරලා තියෙනවා සලා අයිස්ක්‍රීම් ව්‍යාපාරයක්. කියන්නේ කැෆේ ෂොප් එකක්, අයිස්ක්‍රීම් ෂොප් එකක්, රෙස්ටුරන්ට් එකක්, ජූස් බාර් එකක් වගේ ඒවා මම කලින් වීඩියෝ වල කරලා තියෙනවා. ඉතින් මේ සලාද කියන දේ එහෙම නැත්නම් සැලඩ් කියන දේ විදි දෙකකට කරන්න පුළුවන්. ඒ කියන්නේ ভেජිටබල් සැලඩ් වලට ටුවරිසම් ඒ කියන්නේ ෆොරිනර්ස්ලා ගොඩක්ම මේ කැමැත්තක් දක්වන මේ ශ්‍රී ලංකන් වෙජිටබල් සැලඩ් වලට. ඒ වගේම ලෝකල් ඒ කියන්නේ ලංකාවේ මිනිස්සු ටික ලංකාවේ මාකට් එකේ ගොඩක් කැමති පළතුරු වලින් හදපු සැලඩ් එක කන්න. ඉතින් ඔයාලට මේ එකම ෂොප් එකේ මේ දෙක විදියටම කරන්නත් පුළුවන් මේ වැඩේ. නැත්නම් ඒකට ફોකස් කරලා එකම ෆොරිනර්ස්ලා හෝ ලෝකල් පැසෙන්ජර්ස් මේ ලෝකල් ඕගොල්ලන් කට්ටිය දම්මෝලා කරන්න පුළුවන්. ඉතින් මේකට මේ ගොඩක්ම මේක ලස්සනට කරගන්න පුළුවන් විදියක් තමයි ඔයගොල්ලොන්ගේ ඩෙකරේෂන් එක තියෙන්න ඕනේ. ඊට පස්සේ මේක වල් ලස්සනට අලංකරණය කරලා හදන්න ඕන. ගොඩක් ටුවරිසම් කරන්න එන ගොඩක් පැසෙන්ජර්ස්ලා ඕගොල්ලොන්ගේ ෂොප් එකට එන්නේ. එහෙම නැත්නම් වෙන පැති වලින් එන්නේ. ඉතින් ඒගොල්ලොන්ට වෙනම අත්දැකීමක් විඳින්න පුළුවන් වෙන ලස්සනට වැඩේ කරන්න ඕන. ඉතින් මම තව මේක ගැන විස්තර ඕගොල්ලොත් එක්ක කතා කරොත් මෙහෙමයි. අපි හිතමුකෝ දැන් සැලඩ් කියලා ෆෘට් සැලඩ් වලට තමයි මේක මේ වෙන්නේ. එතකොට ඕගොල්ලන්ට පුළුවන් ෆෘට් සැලඩ් වලට එක ඩෙකරේෂන් දාන්න. ඒ කියන්නේ සැලඩ් එක හදලා ඒකට උඩින් අයිස්ක්‍රීම් ටිකක් දාලා ඊට පස්සේ චොක්ලට් කෑල්ලක් ගහලා නැත්නම් එඩින්බරෝ වලින් ගහනවා චොක්ලට් ටොපින් එකක්. ඒ ටොපින් එකෙන් පොඩ්ඩක් දාලා බීම් බටයක් ගාලා ඒ වගේ ලස්සන ඩෙකරේෂන් එකකට ඕගොල්ලොන්ට මේක දෙන්න පුළුවන්. ඒ සාමාන්‍යයෙන් සැලඩ් එකක් ඕගොල්ලෝ දෙන ප්‍රයිස් එකත් එක්ක අපි තුමු සැලඩ් එක රුපියල් 200ට දුන්න කියලා 200ට දෙනවා නම් ඕගොල්ලෝ ප්‍රයිස් එක අනිවාර්යෙන් ඕගොල්ලොන්ට ඒකෙන් රුපියල් 100කවත් ලාභයක් තියෙනවා අනිවාර්යෙන්. මේක half ඒ කියන්නේ 50-50 ඔයාලා දෙන ගානේ 150ක ලාභයක් ඕගොල්ලොන්ට තියෙනවා මේ බිස්නස් එකෙන්. හරි ඊට පස්සේ ඕගොල්ලොන්ට ඒ වගේ දැන් ভেජිටබල් සැලඩ් තුත් ඒ වගේ ඕගොල්ලොන්ට දෙන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ දන්නේ නැති මේවට ගන්න පළතුරු ගස් ලැබු අඹ කොමඩු ඒ වගේ පළතුරු අන්නාසි වලින් කෙසෙල් ගෙඩි වලින් එහෙම සැලඩ් හදලා දෙන්න පුළුවන්. ඕගොල්ලන්ට පොඩි ට්‍රික්ස් එකක් කියන්නම්. ඇඹුල් කෙසෙල් ගෙඩි වලට පැණි ඕගොල්ලොන්ට කැමති පැණි జాතියක් දාලා අනිත් පළතුරුත් මික්ස් කරලා ගස් ලැබු එහෙම අනිත් පළතුරුත් මික්ස් කරලා සැලඩ් එක දෙන්න. අඹ එහෙම මික්ස් කරලා අනිවාර්යෙන් පැණි හැඳි දෙකක්වත් දාලා දෙන්න. අම්මෝ ඒක සුපිරි අයිස්ක්‍රීම් පොඩ්ඩකුත් දාලා දුන්න. මේක පොඩි ට්‍රික්ස් එකක්. මොකද ඇඹුල් කෙසෙල් වල පැණි වැටුණාට පස්සේ ඒක අමුතුම ෆීල් එකක් අමුතුම රසක් එනවා එතන. ඒ වගේ ඔයගොල්ලන්ට පුළුවන් සරලව මේ බිස්නස් එක පොඩියට පටන් අරන් කඩ කාමරයක් කුලියට අරගෙන ඩෙකරේෂන් කරගෙන ලස්සනට පටන් අරගෙන කරගෙන යන්න. මේක වැඩිපුරම සංචාරක ආකර්ෂණයේ තියෙන ප්‍රදේශවල කරනවා නම් වැඩි හොඳයි. එහෙම නැති ප්‍රදේශවලට අවුලක් නැහැ. ටවුන් එක හෝ නගර බද ප්‍රදේශයක කරනවා නම් විශාල ලාභයක් ගන්න පුළුවන් මේ බිස්නස් එකේ. හරි ඉතින් එතකොට මේ පළතුරු ඕගොල්ලෝ තෝරා ගැනීමේදී සැලකිලිමත් වෙන්න ඕන කරුණු තියෙනවා. ඉතින් හොඳම පළතුරු සහ නැවුම් ඉදිච්ච පළතුරු තෝරගන්න. ඉතින් ඒව ඕගොල්ලොන්ට සුපර් මාකට් වලින් ගිහිල්ලා තෝරගන්න පුළුවන්. නිදාසේ තෝරගැනීමේ අයිතිය තියෙනවා. ඊට අමතරව ඕගොල්ලොන්ට පුළුවන් කැමති නම් මේක මං කරන්න කියන්නේ නැහැ. ඉතින් කවුරු හරි කරනවා නම් කරන්න. එහෙම නැත්නම් ඕගොල්ලොන්ට මේක එක්තරා විදියකට මේකත් කරන්න පුළුවන් කියලා පෙන්වන්න. ඉතින් ඕගොල්ලෝ පොළවල් වලට යන්න. පොළවල් වලට ගියාට පස්සේ තැලිලා එහෙම පොඩ්ඩක් පැත්තක් නරක් වෙලා අයින් වෙච්ච පළතුරු තියෙනවා. අන්නේ පළතුරු ඕගොල්ලොන්ට ඉතාමත් අඩු මුදලකට ගෙන්න ගන්න පුළුවන්. ගොඩක් සැලඩ් බිස්නස් කරන කට්ටිය ෆෘට් සැලඩ් ජූස් බාර් කරන කට්ටිය මේ වැඩේ කරනවා. ඉතින් ඒවා ඕගොල්ලොන්ට අඩු මුදලකට ගෙනල්ලා ඒවයි ඒ නරක වෙච්ච පැත්ත අයින් කරලා අනිත් හොඳ පැත්තෙන් කපලා ගන්න පුළුවන්. ඒක ඉතින් අතිවිශාල ලාභයක් වෙනවා මේ බිස්නස් එක කරන ඕනට. හරි ඉතින් මේ බිස්නස් එකේ මොකක් හරි ගැටලුවක් ප්‍රශ්නයක් නොතේරෙන දැනක් තියෙනවා මට අනිවාර්යෙන් යටින් කමෙන්ට් එකක් දාන්න. මම ඒ හැම ගැටලුවකටම ප්‍රශ්නයකටම නොතේරෙන දැනකටම මම රිප්ලයි එකක් දාන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මේ සැලඩ් බිස්නස් එක මුලින් ඉඳන් ඕගොල්ලොන්ට කියලා දුන්න මොකක් හරි යම්
තැනක් නොතේරෙන තැනක් තියෙනම් මගෙන් අහගන්න. ඉතින් මං හිතනවා මේ බිස්නස් එක ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා පටන් ගන්න මොකක් කර නිකන් ඉන්න එකේ. ඉතින් එහෙනම් කට්ටියටම ජය වේවා බුස්සරණ. අපි ඉක්මනටම ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.